රනිල් වික්‍රමසිංහ මහතාගේ සහ එතුමාගේ බිරිඳගේ පෞද්ගලික සංචාරයක් සඳහා ස්ටර්ලිං පවුන්ඩ් 40,000, ඒ කියන්නේ සාමාන්‍යයෙන් ගත්තොත් ලංකාවේ මුදලින් මිලියන 16ක් වියදම් කළා තියෙනවා. ඒක ඉතා පැහැදිලිවම ප්‍රයිවට් විසිට් කියලා පටන් අරන් අවසාන වෙනකොට ඒක ඔෆිෂියල් විසිට් එකක් විදියටත් වෙනස් කරන්න උත්සාහ කරලා තිබෙනවා. අපි ලැජ්ජ වෙනවා ගරු මැති. මේ දුප්පත් රට එයාම බංකොලොත් කරපු රට මේ. ඉතින් ඒ නිසා දැන් ෆෙරාරි කොහොමත් හැප්පිලා තියෙන්නේ. දැන් අපි ඒ නිසා හෙට ස්ටේට්මන්ට් එකක් දෙනවා ක්ලාරන්ති බටලඳගෙන වෙනත් අමාත්‍යාංශයක වගේ හොඳම පසු විපරමක් කර ගැනීම ප්‍රායෝගිකව දුෂ්කරයි. ඒ නිසා අන්න ඒ තත්ත්වයට මුවා වෙලා කෙරෙන්නා වූ දූෂණ සහ නාස්තිකාර වියදම් වලින් හැම අමාත්‍යාංශයකම තියෙනවා වගේ විදේශ අමාත්‍යාංශයත් ගැලවිලා නෑ. නමුත් මම මෙතන අද ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ ගරු සභාපතිතුමීනි, විශේෂයෙන්ම පසුගිය 2023 මම මේ සියල්ලම හැන්සාඩ්ගත කරනවා. 2023 සැප්තැම්බර් 22 සහ 23 කියන දින දෙකේදී හිටපු ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා the private visit of HE the President to Wolverhampton and London, UK, 22nd 23rd September 2023. මෙතන තිබෙනවා ගරු සභාපතිතුමීනි හිටපු ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රයිවට් විසිට් එකක්. ඒකේ තියෙන ලියුම මම හැන්සාඩ් කරමින් කියන්න කැමතියි. HE the President and the First Lady are scheduled to visit Wolverhampton and London, UK from 22nd and 23rd September 2023 after attending the high level segment of UNGA 78 United Nations General Assembly in New York. ඒතර ගරු සභාපතිතුමනි අපි දන්නවා ජනාධිපතිවරයා ඔහුගේ වගකීම ඇතුලේ නිව්යෝක් වල සමුළුවට සහභාගී වීම අපි ඒක රාජකාරී කටයුත්තක්, ඒක ප්‍රශ්නයක් නෑ. නමුත් මේකේ පැහැදිලිවම මේ මිනිට් එකේ තියෙනවා Minister of Foreign Affairs ඒකේ තිබෙනවා address to the High Commissioner London, මෙතන Chief of Protocol for Secretary Foreign Affairs වලින් යවන්නේ අගෝස්තු 16 වෙනිදා private visit of HE the President to එහෙම තියෙන්නේ. ඒතර මේක තියෙනවා, ඒකට අනුව ඒකේ තියෙනවා as requested by the Presidential Secretariat, appreciate if you could kindly make the following arrangements. Reserve 2 rooms at the Hotel Hilton in Birmingham. Make reservation for lunch on 22nd September 2023 at the Hotel Hilton in Birmingham. Reserve suitable accommodation at Hotel Landmark in London, so and so. එතකොට ඒකට ගරු සභාපතිතුමීනි ඒවට අමතරව රනිල් වික්‍රමසිංහ මහතාගේ එම private visit of HE the President ඒකේ ඩෙලිගේෂන් එකක් තිබෙනවා 10 දෙනෙක්. මම ඒගොල්ලන්ගේ නම් කියන්න යන්නේ නෑ වෙලා වෙන නිසා ඒ නම දෙනා මං ඕනනම් කීප දෙනෙක් කියන්න. රනිල් වික්‍රමසිංහ, එතුමාගේ බිරිඳ Senaratne Dissanayake, miss Sandra Perera, doctor, security, advance security team මේ ඔක්කොම තියෙනවා. 10 දෙනෙක් යනවා එතුමාගේ ප්‍රයිවට් විසිට් එකට. ඊට පස්සේ ගරු ඒගොල්ලන්ගේ ඒ සියල්ල මෙතන වෙන් කරලා තිබෙනවා, මාක් කරලා තිබෙනවා. ඒ ප්‍රයිවට් විසිට් එකේ හැම කෙනාටම අදාළ කරන වියදම් මෙතන වියදම් කියන්නේ වෙන් කරපු රූම්ස් ඒ ඔක්කොම දාලා තියෙනවා. ඒ ගරු මැතිණිය ඔව් අගෝස්තු 16 වෙනිදා. ඊට පස්සේ ඒ සඳහා අවශ්‍ය කරන මුදල් ඉල්ලලා යවලා තිබෙනවා. ලන්ඩන් හයි කමිෂන් එකෙන් ඉල්ලලා යවලා තියෙනවා මොකක්ද? 2023 අගෝස්තු 17 most urgent strictly confidential. ඒකේ තියෙනවා it would be appreciated if urgent approval and allocation could be granted for the expenditure of 39,345 sterling pounds to the visit. Please, ඊට පස්සේ තියෙනවා, in addition to the above, the mission would appreciate urgent approval and allocation from the Ministry for 1,680 sterling as reservation for accommodation for Chief of Protocol and accompanying protocol officer in London. එතකොට ගරු සභාපතිතුමීනි, එතකොටත් තියෙන private visit of the HE the President. ඊට පස්සේ සැප්තැම්බර් 4 යවනවා ඊමේල් එකක්, ඒත් private visit to the HE the President කියලා තියෙනවා. ඒක යවන්නේ සෙනරත් දිසානායක මහතා, Chief of Protocol. ඊට පස්සේ අපි ළඟ තිබෙනවා ගරු මැතිණිය ඒකට අදාළ කරන ටිකට්ස් වල ගියපු ෂෙඩියුල් එක. Arrival 21st of September 2023, departure 23rd මේ අනාදී වශයෙන් තියෙනවා. ඊට පස්සේ මේකට අදාළ කරන වියදම ගත්තොත් එහෙම මම. වෙලාව ඉතුරු කරගන්න ඕන නිසා මං කියන්න කැමැති මේ සඳහා යවනවා Foreign Ministry of Sri Lanka 7 September 2023. ඒකේ තියෙනවා, please find attached at annex I revised budget estimate for the visit. The budget has been amended to add 20% VAT for reservation of the VIP suite on arrival and departure. Accordingly, revised budget estimate is 40,445 sterlings. Attached at Annex 2 is the budget estimate for the expenditure related to the Chief of Protocol and the Protocol Officer, which amount to 1680. එතකොට ගරු සභාපතිතුමනි, මේ විදියට පෞද්ගලික සංචාරයක් සඳහා කියලා පැහැදිලිව පටන් අරන් වියදම් කරලා තිබෙනවා සාමාන්‍යයෙන් ගත්තොත් ස්ටර්ලින් පවුන්ස් 44000ක්. මෙතන තිබෙනවා ඒක ලංකාවේ මුදල රිලීස් කරලා තිබෙනවා හරියටම ගත්තොත් 100,162ක්, මිලියන් 16කුත් 270,572 83ක් නිකුත් කරලා තිබෙනවා සැප්තැම්බර් 12 වෙනිදා 2023. සභානායකතුමා තව මිනිත්තු 2ක කාලයක් තිබෙනවා. දැන් මං ඔබතුමියට නිතරම කිව්වා මේක private visit of the president කියලා තමයි පටන් ගත්තේ කියලා. හැබැයි දැන් අපිට ලියුමක් හම්බ වෙනවා ගරු මැතිණිය, Secretary's Bureau. Secretary's Bureau මං හිතන්නේ මේක Presidential Secretariat වෙන්න ඕන. ඒකෙන් එනවා මොකද? Chief of Chief Account Procurement. ඒකේ private visit අයින් කරලා official program. Official program United Kingdom, this is to inform you that the following official of the Presidential Secretariat has traveled to the United Kingdom from 21st to 24th September 2023 as a member of HE, the President's delegation, Miz Andra Pereira, Private Secretary to the President. දැන් මම මේක අහලා බැලුවා ඇයි මේ private visit එක එකපාර official වුණේ කියලා. මේ මොන හරි දෙන claim එක ගන්න. මං හිතනවා. මොකද private visit එකේ claim එක ගන්න බෑ private secretary එකට. ඉතින් ඒ අවසානයේ ගත්තොත් එහෙම මෙතන ෂෙඩියුල් ඔක්කොම තියෙනවා. අවසානයේ ගත්තොත් වෙලා තියෙන දේ තමයි රනිල් වික්‍රමසිංහ මහතාගේ සහ එතුමාගේ බිරිඳගේ පෞද්ගලික සංචාරයක් සඳහා ස්ටර්ලිං පවුන්ඩ්ස් 40,000, ඒ කියන්නේ සාමාන්‍යයෙන් ගත්තොත් ලංකාවේ මුදලින් මිලියන 16ක් වියදම් කළා තියෙන එක. ඒක ඉතා පැහැදිලිවම ප්‍රයිවට් විසිට් කියලා පටන් අරන් අවසාන වෙනකොට ඒක ඔෆිෂියල් විසිට් එකක් විදියටත් වෙනස් කරන්න උත්සාහ කරලා තිබෙනවා. ඉතින් ඒ නිසා දැන් ෆෙරාරි කොහොමත් හැප්පිලා තියෙන්නේ. දැන් අපි ඒ නිසා හෙට ස්ටේට්මන්ට් එකක් දෙනවා ක්ලාරාන්ති බටලන්ද ගැන අපි දැනගන්න කැමති මේක අපරාධමය වරදක්. අපි හිතනවා විශේෂයෙන්ම විදේශ අමාත්‍යාංශය කොහොමද මේ මුදල් වියදම් කරේ? විදේශ අමාත්‍යාංශයේ මුදල් භාර ලේකම්වරියක් ඉන්නවා, අදාළ නිලධාරීන් ඉන්නවා. කොහොමද රාජ්‍ය නායකයාගේ හරි පෞද්ගලික මේවට රජයේ මුදල් වියදම් කරේ? ඒ නිසා මේක අපි හිතනවා අපරාධමය වරදකුත් තිබෙනවා කියලා ගරු මැතිණියනි. ඒ නිසා අපි විදේශ අමාත්‍යාංශයේ නිලධාරීවරුන්ගෙන් ඉල්ලා සිටිනවා ඇමතුමා ඇතුළු මේ පිළිබඳ පරීක්ෂණ කරන්න කියලා. අපි ලැජ්ජ වෙනවා ගරු මැතිණියනි. මේ දුප්පත් රට එයාම බංකොලොත් කරපු රට මේ. තමන්ගේ පෞද්ගලික සංචාරයකට ඔබතුමිය බැලුවොත් බට්ලර්ට ගෙවනවා for 2 days 2000 pounds. මේ බිල් තියෙනවා බට්ලර්ට ගෙවනවා 2000 pounds for 2 days. ඒ නිසා ඒකයි අපි කියන්නේ මේ රට විනාශ කිරීමට අමතරව මේ රටේ මහජන ධනය ඉතාම කැත ආකාරයට පෞද්ගලිකව පවා පාවිච්චි කරපු මේ පුද්ගලයන් සම්බන්ධව මේ රටේ ජනතාව දැනගත යුතුයි. අපි දිගටම මේක හෙළිදරව් කරනවා. රාජ්‍ය මුදල් මේවා අවභාවිතා කිරීමක්. එම නිසා අපි බලාපොරොත්තු වෙනවා මේ පිළිබඳව ඇමතුමාගෙන් අද හෝ නැත්නම් ඉදිරියේදී හෝ මේ පිළිබඳව අවශ්‍ය කරන ක්‍රියාමාර්ග ගනී කියලා අපි බලාපොරොත්තු වෙන විශේෂයෙන් මේ පිළිබඳ අපරාධමය වරදක් මෙතන තිබෙනවා. ඒකට සම්බන්ධ නිලධාරීන් සම්බන්ධ කරගෙන යම් පරීක්ෂණයක් ආරම්භ කරයි කියලා. බොහොම ස්තුතියි..